හොඳයි ආයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් අදත් තොරණ වීඩියෝ එකක් අරන් ආවා. මේ දවස් ටිකේ වීඩියෝ දාන්න බැරි වුණා. නමුත් ලයිව් වීඩියෝස් මම දැම්මා. ඉතින් මේ ලයිව් වීඩියෝස් එක එකතු වෙලා හිටපු අය ට මං ට්‍රේඩ් කරන සහ ඒ අදාළ මාකට් වල ඇනලයිස් එකක් අරන් ආවා. ඉතින් ඒක ගොඩක් කට්ටිය එකතු වුණා ඒ ලයිව් එකත් එක්ක. ඒ වගේම ඉස්සරහටත් පුළුවන් වෙලාවට ලයිව් වීඩියෝස් අරන් එන්නම්. ඔයගොල්ලොත් YouTube එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න අනිවාර්යයෙන්ම. එතකොට live එකක් යද්දි අනිවාර්යයෙන්ම ඔයාලට notification එක එයි. එතකොට ඔයගලන්ට live එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයගලන්ට තවත් strategy එකක් සම්බන්ධව තමයි අරන් ආවේ. strategy එකකුත් ඒ වගේම තව කියන්න දේවල් තියෙනවා ගොඩක්. ඉතින් හැබැයි වීඩියෝ එක විනාඩි 15ක් වගේ පුංචි කාලයක් තමයි මම අරන් ඉන්නේ. ඊට වඩා දිග වීඩියෝස් මම කොහොමත් ගේන්නේ නැහැ. මොකද වීඩියෝ එක දිග වැඩි වුණාම ගොඩක් කට්ටිය වීඩියෝ එක ස්කිප් කරලා බලන්නේ. ඒක ඉන්නේ විනාඩි 15ක් වගේ පුංචි කාලයක් ඕනම කෙනෙකුට බලන්න පුළුවන් වීඩියෝ එකක්. අර පැය භාගයකට වඩා වගේ දිග වීඩියෝස් දාපම ගොඩක් කට්ටිය ස්කිප් කර කර බලනවා. ඉතින් ඒකෙදී අන්තිමේදී වෙන්නේ ඒ කෙනාට අර අදාළ දේ හරි දේ එයාට බලා ගන්න බැරි වෙනවා. ඒ කියන්නේ ස්කිප් කරලා වීඩියෝ එක බලලා තේරුමක් නැහැ. බලනවා නම් වීඩියෝ එක අනිවාර්යයෙන්ම සම්පූර්ණයෙන්ම ඉවර වෙනකම් බලන්න. මොකද එතකොට තමයි ඔයාලට මේ කියලා දෙන දේ තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. රයිට් අපි යන් වීඩියෝ එකට. මම අද මේකේ වෙනද මං ඔයාලට අරන් ආවේ forex market සම්බන්ධව. ඉතින් volatility market වල ට්‍රේඩ් කරන අය ඉන්නවා හුඟක් කට්ටිය. ඉතින් ඒ අය වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක අරන් ඉන්නේ. මේකට මං 25 index market එක තෝරාගෙන තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඕනෙම market එකක් මේකට තෝරගන්න. මේක ඔයාලට කරන්න පුළුවන් විදිහක්. ඒ කියන්නේ මම මේකට පාවිච්චි කරන්නේ ඉන්ඩිකේටර් එකක්. මේකට moving average එක තමයි මම පාවිච්චි කරන්නේ. ඒ වගේම කියන්න ඕනේ දැන් මේ trading view එක open කරගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් එයා මේ ටික බලන්න. right අපි යන් දැන් වීඩියෝ එකට. මෙන්න මේමයි binary site එකට ආවට පස්සේ අපි මෙන්න මේ මෙතනින් ඉස්සල්ලාම අපි trade කරන්න යන market එක තෝරගන්න ඕනේ. මෙන්න මෙතනින් trade කරන market එක තෝරාගෙන ඊට පස්සේ අපි මේක 25 index කියලා දාගෙන rise and fall තියාගන්න මිනිත් ට්‍රේඩින් කරනවා නම් ඊට පස්සේ මේ duration කියන තැන ඉස්සරහින් තියෙන ticks කියන එකෙන් minutes කියන එකට මාරු කරගන්න. මෙතනදී මම duration එකක් දැම්මම දෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මෙන්න මේ allow equals කියන එකට tick එක දාලා තියාගන්න. ඒකෙදී ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ allow equals කියන එකට tick එක දාලා තියාගන්න එකෙන්. ඒක ඔයාලට තේරෙයි ට්‍රේඩ් එකක් සාමාන්‍යයෙන් අපි දාන එන්ට්‍රි පොයින්ට් එකේම අදාළ ටයිම් ෆ්‍රේම් එක ඉවරෙද්දී නැවතිලා තිබුණොත් ඔයාලට මේ ට්‍රේඩ් එක වින් කරපු ට්‍රේඩ් එකක් විදියට ප්‍රොෆිට් එක හම්බ වෙනවා. මොකද මේ allow equals කියන එකට ටික් එක දාලා තිබුණොත්. එහෙම තිබ්බේ නැත්නම් එහෙම ඔයාලට ඒක වින් කරපු ට්‍රේඩ් එකක් විදියට සරහන් වෙන්නේ නැහැ. right chart එක open කරන්නේ අපි මෙන්න මෙතන මේ resources කියලා තියෙනවා. අන්නේ resources කියලා තියෙන තැන ක්ලික් කරාට පස්සේ පල්ලෙහාට එන මෙනු එක. පල්ලෙහාට එන මෙනු එකෙන් ඕගලන්ට පුළුවන් මෙන්න මේ trading view කියලා තියෙනවා මෙන්න මෙතන option එක. මේක ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ smart chart කියන එක ක්ලික් කරන්නත් පුළුවන්. ස්මාර්ට් chart එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් trading view එක ගන්නත් පුළුවන්. මේ ස්මාර්ට් chart එකේ තියෙන දෙයක් තමයි මේ ස්මාර්ට් chart එකේ ඔයාලට deriv platform එකේ විදිහට මේකෙදි chart එක පෙන්නනවා. මේ trading view එකේ පෙන්වන්නේ නැති විදිහකට තමයි මේකේ chart එක පෙන්වන්නේ. මේක අපිට මේ විදිහට වෙනස් කර ගන්නත් පුළුවන්. හැබැයි මේකෙදි indicators එකෙන් පාවිච්චි කරද්දී මේ trading view එකට එන indicators සහ ගොඩක් දේවල් මේකෙදි පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ හින්දා ඒකත්
අනිවාර්යෙන්ම මතක තියාගෙන මේ වැඩේ කරන්න කියලත් ඉල්ලනවා. මේකෙදි ගොඩක් දුරට මේ ට්‍රේඩිං view එක පාවිච්චි කරනවා නම් හොඳයි. right මේකෙදි මම 1 minute chart එක දාගන්නවා. ඒ වගේම තමයි අපි මේකෙදි back testing කරන්නත් මම බලාපොරොත්තු වෙනවා. මොකද ස්ට්‍රැටජි එකක් දුන්නට වැඩක් නැහැ. මේක හැබැයි මම back testing කියන එක අනිවාර්යයෙන්ම ඔයගලන්ට හැම ස්ට්‍රැටජි එකකදීම මම මාකට් එකේ හිස්ටරි එකට ගිහිල්ලා පෙන්නලා දීලා තියෙනවා. මේ තැන්වල වින් කරලා තියෙනවා, මේ තැන්වල ලොස් වෙලා තියෙනවා කියලා. right දැන් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මෙන්න මේ ඉන්ඩිකේටර්ස් කියන එකට ගිහිල්ලා MA කියලා ටයිප් කරගන්න. ඊට පස්සේ moving average කියලා එනවා. මේ moving average එක MA නෙවෙයි, සමාවෙන්න මේක EMA කියලා ටයිප් කරලා ඊට පස්සේ මේ ඉස්සල්ලාම එන moving average exponential කියන එක දාගන්න. ඊට පස්සේ මේකේ මේ තියෙන settings icon එක මෙන්න මෙතන තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මේ රෝදයක් වගේ තියෙනවා මෙන්න මෙතන මේ settings icon එක. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට box එකක් open වෙනවා. මේකෙදි අපි මේකේ line එකේ tick එක පොඩ්ඩක් වැඩි කරගන්නවා මෙතනින්. ඔයාලට කැමති පාටක් දාන්න පුළුවන්. මම නම් කහ පාට වගේ තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේ input කියන එකට ගිහිල්ලා අපිට මේක 50 කියලා ටයිප් කරගන්න පුළුවන්. 50 කියලා ටයිප් කරගන්න පුළුවන්. right ඊට පස්සේ දැන් ඔන්න මෙන්න මෙතන ඔයාලට පේනවා එන්ට්‍රි එකක් තිබිලා තියෙනවා. මාකට් එක අප් එකට යන්නේ. අපි බලමු නිකමට ට්‍රේඩ් එකක් අපි දාලා බලමු. විනාඩි 5ක එකක් අප් එකට මම දැම්මා. හැබැයි මෙතන මම ට්‍රේඩ් එක පොඩ්ඩක් දාන්න පරක්කු වෙලා තියෙනවා. ඒ වුණාට කමන්නේ. ඔන්න මම ට්‍රේඩ් එකක් දැම්මා. මෙතනින් බලන්න මෙන්න මේ හරියෙන් තමයි ට්‍රේඩ් එක ගන්න ඕනේ. මේ 50 moving average එකේ ටච් වෙලා උඩට හැරෙද්දි ඒ කියන්නේ රෙඩ් කැන්ඩල් එක හැදිලා ඊට පස්සේ හැදෙන කැන්ඩල් එක ග්‍රීන් කැන්ඩල් එකක් විදිහට මේක කපාගෙන උඩට එද්දි තමයි අපි මේකෙදි ට්‍රේඩ් එක දාන්න ඕනේ. ඉතින් දැන් ඕන දැම්මා. දැන් නම් දැනටත් ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තේ තියෙන්නේ. විනාඩි 5ක ට්‍රේඩ් එකක් දැම්මේ. අපි බලමු විනාඩි 5කින් ට්‍රේඩ් එක වින් කරයිද ලොස් වෙයිද කියලා. back testing විදිහට ගත්තොත් මේකෙදි ඒ වගේ තැන්, ඒ කියන්නේ මේ ලයින් එක ටච් වෙලා උඩට ගිහිලා තියෙන තැන් අපි ගත්තොත් එහෙම ඔයාලට පේනවා මෙතන. මම මේකේ පාට වෙනස් කරගන්නම්. නිල් පාට දාගමු අපි මෙතන. ඒක උඩට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ අප් එකට ට්‍රේඩ් එකක් දැම්ම නම් ඒක වින් කරනවා කියන එක. ඊට පස්සේ මේ ලයින් එක කපාගෙන උඩට ගිහිලා තියෙනවා. මෙතනත් අනිවාර්යෙන් වින් කරනවා ට්‍රේඩ් එකක් දැම්මන. ඊට පස්සේ මේ ලයින් එක බ්‍රේක් කරගෙන ඩවුන් වෙලා තියෙනවා මෙතනදී. ඒක විනාඩි 5කට 15කට වගේ දැම්මත් ඒක වින් කරනවා. ඒක තුන්වෙනි එක. ඊට පස්සේ මෙතන ඒ වගේම මෙතන මේක 4 මේක 5 විදිහට ගන්න පුළුවන්. දෙකම විනින් ට්‍රේඩ් විදිහට අපිට ගන්න පුළුවන්. මේකෙදි විනාඩි 5 හෝ 10 වගේ ටයිම් 5 පාවිච්චි කරනවා නම් ගොඩක් දුරට හොඳයි මේ 1 minute chart එකකින් හින්දා. ඊට පස්සේ මෙතන මේක ගන්න බෑ. මේක කපාගෙන ආවට මේක පොඩ්ඩක් ඒක ඇවිල්ලා ලොස් වෙන ට්‍රේඩ් එකක්. ඒකට අපි එල් අකුරු දාගමු. මේ දෙකම 6 7 8 විදිහට ගත්තොත් 8 ලොස්. මේක වින්. මේ දෙකම ඒතකොට දැන් මේ ට්‍රේඩ් 8කින් එකයි මෙතන ලොස් වෙලා තියෙන්නේ. අපි ලොස් වෙන ඒවත් ගමු. මොකද නැත්තම් මේකේ විනින් ඇකියුරේට් එකක් හරියට හදාගන්න බැරි හින්දා. මේක වින් 9. මේක ලොස්. ඊට පස්සේ මේක ගත්තොත් මේකත් ෂුවර් කරන්න බෑ. එතන එන්ට්‍රියක් ගන්න එකත් මේකත් එහෙමයි. මෙතනත් ලොස්.
10 11 12 වින් 13 පත්වින් වින් මෙතන දැම්මනම් ලොස්. ඊට පස්සේ මේක කොහෙවත් ටච් වෙලා නැති නිසා 13 මේක අනිවාර්යෙන් මේක බලන්න නැත්තම් 14 15 16 මෙතනත් ගොඩක් දුරට වින් කරන්න chance එක තියෙනවා. අපි වින් කියලා දාගමු. මෙතන වින් 17 18 මෙතනත් වින් 19 මම ට්‍රේඩ් 20කින් මේක නවත්තන්නම් මෙතනින්. මෙතනත් වින් 20 රයිට්. ට්‍රේඩ් 20ක් ආපස්සට බැලුවොත් අපි මෙන්න මේ විදිහට මේක ට්‍රේඩ් 20කින් වින් කළා තියෙනවා. ලොස් වෙලා තියෙන ගාන අපි බලමු. මෙතන එකයි ඊට පස්සේ 2යි 3යි 4යි 4යි ට්‍රේඩ් 4ක් ලොස් වෙලා තියෙනවා ට්‍රේඩ් 20න්. එතකොට ට්‍රේඩ් 16ක් වින් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ කියන ටයිම් ෆ්‍රේම් වලදී විනාඩි 5 ට්‍රේඩ් දැම්මනම් මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා තමයි මම මෙතනදී ඕගලන්ට කියන්නේ. ඒකෙදි ට්‍රේඩ් 4ක් ලොස් වෙලා තියෙනවා 16ක් වින් කරලා තියෙනවා. ඒ කියන්නේ USD 20ක් අපි ට්‍රේඩ් වලට දැම්මොත් මේකෙන් ලොස් වෙලා තියෙනවා USD 4ක් 16ක් ඉතුරු වෙලා තියෙනවා. මේ 16ට වැඩි කරොත් එහෙම 0.95න් 15ක් ඇවිල්ලා තියෙනවා ප්‍රොෆිට් එක සම්පූර්ණයෙන්ම. එතකොට ඩොලර් 20ක් තියෙන account එකකින් මේක ඔයාලා කරා නම් එහෙම ඩොලර් 20 account එක 35.2ට අප් කරගන්න පුළුවන් chance එකක් ඇවිල්ලා තියෙනවා winning accurate එක මේකේ. ඒ කියන්නේ back testing වලට මෙහෙම අරන් ගියාම ට්‍රේඩ් 20ක් දක්වා ඔයාලට පුළුවන් මේක සාමාන්‍යයෙන් ට්‍රේඩ් 100ක් වගේ දක්වා අරන් යන්න. එතකොට ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් 100ට කීයක්ද මේක වින් කරන්න කියලා විනින් ඇකියුරේට් එකක් විදිහට ඔයගලන්ට බලා ගන්න. ඒ වගේම තමයි දැන් මේක මේ විදිහට ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ ටික අයින් කරගමු. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේකට තව ඉන්ඩිකේටර් එකක් දාගෙන කරන්න. right ඒ ඉන්ඩිකේටර් එක මේකේ නැහැ. මේ ට්‍රේඩින් view එකට එන්නේ නැහැ. ඒ ඉන්ඩිකේටර් එක අනිත් ට්‍රේඩින් view එකට එන්නේ. tradingview.com එකේ ඒ chart එකට තමයි ඒ ඉන්ඩිකේටර් එක එන්නේ. මම ඒක ඕගලන්ට forex market එක වැඩ කරන දවසක දැන් අද සෙනසුරාදා නිසා forex market එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපිට මට ඒක පෙන්වන්න විදියක් නැහැ. ඕගොල්ලන්ට ඒ කියන market එක වැඩ කරන වෙලාවක පෙන්වන්න ගොඩක් දුරට මම හදන්නේ. හේතුව තමයි මේකෙදි මේ දාපු ට්‍රේඩ් එක මේක ලොස් වෙලා තියෙනවා. මෙන්න මෙතෙන්දී දාපු ට්‍රේඩ් එක ලොස් වෙලා තියෙනවා. හේතුව තමයි අපි මේ ට්‍රේඩ් එක දැම්මේ 1.891 sorry 1891.750. අපි මේකෙන් ඇඳගමු 1891.750. 750 මෙතෙන්දි තමයි ට්‍රේඩ් එක දාලා තියෙන්නේ. අපි ට්‍රේඩ් එක දාන්න ඕනන්නේ එතෙන්දි නෙවෙයි. දාන්න ඕනන්නේ මෙන්න මේ ලයින් එකේ ටච් වෙලා ආපහු උඩට හැරෙද්දි. ඒ කියන්නේ ඒකේ කෝඩිනේට්ස් ගත්තොත් එහෙම 1890යි 799.
890යි 799 කියන්නේ ඔව් මේකේ ගත්තොත් එහෙම මෙන්න මේ හරිය. මෙන්න මේ හරියෙන් වගේ ට්‍රේඩ් එක දාන්න ඕනෙන්නේ. එතකොට මේ මෙතනින් ට්‍රේඩ් එක දැම්මම නම් එහෙම ඒ කියන්නේ මේ ට්‍රේඩ් එක අප් එකේ තියෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එක වින් කරනවා එතෙන්දී දැම්මම. දැන් අපි අර දාන්න පරක්කු වුණා මේ ට්‍රේඩ් එක මෙන්න මෙතෙන්දී දැම්මේ. ඒ හින්දා තමයි මේක දැන් මේක chart එකේම ඕගලන්ට පෙන්වන්න පුළුවන්. මෙතෙන්දී ට්‍රේඩ් එක දැම්මම නම් විනාඩි ගත්තොත් 1යි 2යි 3යි 4යි 5යි බලන්න මේකේ මෙතන ඉඳන් පස්සේ විනාඩිය මේක ක්ලෝස් වෙලා තියෙන මෙතනින් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේක වින් කරනවා කියන එක තමයි එතෙන්දී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම මේ ට්‍රේඩ් එක අපි හරි තැනදී දැම්ම නම් ඒක වින් කරනවා මේ මාකට් එක මෙහෙම ගිහිල්ලා මෙහෙම වෙවිලා මෙන්න මෙතනට ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේ දාපු එන්ට්‍රි පොයින්ට් එකේ ඉඳන් ඊට වඩා ඉහළින් තමයි මාකට් එක පිටන්නේ. දැන් මෙතනදී ගත්තත් මෙන්න මෙතනදී තමයි මේ හරිදි ට්‍රේඩ් එක වැටෙන්නේ. ඒ කියන්නේ මෙතනට ඇවිල්ලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙනකොට අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එක වින් කරනවා. ඉතින් ওই ටික ඇති කියලා හිතනවා මේ වීඩියෝ එකට. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. YouTube එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.